සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් අපි අලුත් වැඩක් පටන් ගත්තා. පොඩි අයට වගේම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඉංග්‍රීසි භාෂාවට ඇල්මක් දක්වන ඕනම කෙනෙකුට මේ YouTube channel එක ලොකු උපකාරයක් වේවි. ඉතින් අපි වැඩි කතා නැතුව මේ ලෝකේ තියෙන සරලම භාෂාවක් වෙන ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගමු. එහෙනම් අපි යම් පළවෙනි ස්ලයිඩ් එකට. හොඳයි. අපි මුලින්ම කතා කරනවා ඉංග්‍රීසි හෝඩිය ගැන. ඉතින් ඉංග්‍රීසි හෝඩියට ඉංග්‍රීසි වලින් කියනවා ඇල්ෆබෙට් කියලා. එහෙනම් අපිට සිංහල හෝඩියට කියන්න පුළුවන් සිංහල ඇල්ෆබෙට්, තමිල් හෝඩියට කියන්න පුළුවන් තමිල් ඇල්ෆබෙට්, එහෙනම් හෝඩියට කියන්නේ ඇල්ෆබෙට්. ඉතින් මේ ඉංග්‍රීසි හෝඩියේ අපි දැනගන්න ඕන ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි මේ හෝඩියේ letters කොටස් දෙකකට බෙදෙනවා. ඔයාලා දන්නවා capital letters කියලා වර්ගයක් තියෙනවා, simple letters කියලා වර්ගයක් තියෙනවා. ඒ වගේම මේකේ මේ හෝඩියේ ඇල්ෆබෙට් එකේ letters තියෙනවා 26ක්. ඊට අමතරව අපි දැනගන්න ඕන ප්‍රධානම කාරණාව තමයි මේ ඇල්ෆබෙට් එක මේ ඉංග්‍රීසි හෝඩිය ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. සිංහල හෝඩිය වගේ මේ සිංහල හෝඩියත් ඔයාලා අහලා ඇති ස්වර කියලා වර්ගයක් තියෙනවා. ව්‍යංජන කියලා වර්ගයක් තියෙනවා. ඒ වගේම ඉංග්‍රීසි හෝඩියේ ස්වර කියලා වර්ගයක් තියෙනවා. ව්‍යංජන කියලා වර්ගයක් තියෙනවා. ඉතින් මේ ස්වර වලට අපි ඉංග්‍රීසි වලින් කියනවා vowels කියලා. ව්‍යංජන වලට කියනවා consonants කියලා. එහෙනම් ස්වර කියන්නේ vowels, consonants කියන්නේ ව්‍යංජන. ඉතින් ඒක ගැන අපි කතා කරගෙන යනකොට අපි බලමු මොනවාද මේ vowels, මොනවාද මේ consonants කියලා. එහෙනම් ඉංග්‍රීසි හෝඩියේ ස්වර නැත්නම් vowels තියෙනවා 5. අපි එක ගැන කතා කරමු. පළවෙනි එක තමයි A. එන A කියන අක්ෂරය vowel එකක්. E, I, O, U. එහෙනම් මේ A, E, I, O, U කියන්නේ ඉංග්‍රීසි හෝඩියේ ස්වර 5. අනිත් සියල්ලම ව්‍යංජන නැත්නම් consonants කියලා අපි හඳුන්වනවා. එහෙනම් ස්වර 5යි consonants 21යි ඉංග්‍රීසි හෝඩියේ. අපි යනවා ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි අපි vowels ගැන පොඩ්ඩක් වැඩියෙන් පුළුල්ව කතා කරමු. ඉතින් ඒකම මම මේ ස්ලයිඩ් එකේ උඩින් පොඩි නෝට් එකක් දාලා තියෙන එක කියවමු. නාමපදයක් උච්චාරණයේදී එයින් පිටවන ශබ්දය අනුව ස්වර හෝ ව්‍යංජන ශබ්ද ලෙස වර්ග කරයි. එහෙනම් ඔයා හොඳට මතක තියාගන්න නාමපදයක් උච්චාරණය කරනකොට එයින් පිටවෙන ශබ්දය අනුව තමයි ඒක vowel එකක් හරි consonants එකක් හරි වෙන්නේ. අපි ඒ ගැන වැඩි දුරටත් ඉදිරියේදී කතා කරමු. අපි vowels ගැන කතා කරනකොට මම මේ vowels වලට පොඩි example කීපයක් දීලා තියෙනවා බලන්න. A apple, and E elephant, egg ඉතරේට කියන egg කියලා. I island, ice. O orange, ocean. U umbrella. එහෙනම් බලන්න U කියන එක පොඩ්ඩක් විශේෂයි. U කියන ශබ්ද පිට වුණොත් ඕනම noun එකක ඒක vowel එකක් වෙන්නේ නැහැ. හැබැයි U එකෙන් අ ශබ්ද වගේ එකක් පිට වුණොත් vowel sound එකක් පිට වුණොත් තමයි ඒක vowel එකක් වෙන්නේ. ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගෙන අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි ඔයාලා කවුරුත් දන්නවා මේ ඉන්නේ බිල් ගේට්ස් මයික්‍රොසොෆ්ට් කම්පැනි අයිතිකාරයා. ඒ වගේම ලෝකේ ඉන්න අංක 1 ධනවතා. ඉතින් මෙයා කියනවා හරි ලස්සන කතාවක්. මෙයා කියනවා life is not fair, get used to it. ඒ කියන්නේ ජීවිතය කියන දේ හරිම අසාධාරණයි. ඒ අසාධාරණ ජීවිතයට පුරුදු වෙන්න. සමහරක් වෙලාවට ඔයාලට තියෙන දේ මට නැතුව ඇති, මට තියෙන දේවල් අනිත් අයට නැතුව ඇති. ඉතින් එහෙමයි කියලා අපි බොරුවට ආඬලා දොඩලා කෑ ගහලා වැඩක් නැහැ. මොකද ජීවිතේ අපිට ලැබෙන්නේ අසාධාරණ විදියට. ඉතින් මේ අසාධාරණයෙන් සාධාරණීකරණය පතන්න. හරි අපි යන් වැඩි කතා නැතුව ඊළඟ ස්ලයිඩ් එකට. the articles අපි කතා කරන්න යන්නේ articles ගැන. article එකක් කියන්නේ ඔයාලා හිතන්නකො මේක එක කොන්දේසියක්, මේක රීතියක්. ඉතින් articles ගැන කතා කරනකොට ඔයාලා දන්නවා articles තුනක්, වර්ග තුනක් තියෙනවා. ඒ තුන තමයි a and the කියලා කියන්නේ. ඉතින් a කියන එකේ අදහස එකක්, uk and කියන්නේ එකක්, කියන ශබ්දයම. එන අපි මුලින් ගමු. කියන එකේ අදහස එකක්, කියන එක පාවිච්චි කරන්නේ consonants වලින් හැදෙන නාමපදත් එක්ක. අපි පාවිච්චි කරන්නේ නාමපදයේ first word එක පළවෙනි අකුර consonants එකක් නම් ඒක ඉදිරිය අපි දානවා එහෙනම් කියන එකේ අදහස මම කිව්වා එකක්. එහෙනම් අපිට පෑන කියන්න අපිට කියන්න පුළුවන් pen. මොකද p අකුර consonants එකක් නිසා. පොතක් book,
laptop එකක් a laptop. ඒ වගේම n කියන එකෙත් අදහස අර වගේම එකක් හැබැයි n කියන එක දාන්නේ vowel sound වලින් පිට වෙන නැත්නම් vowel sound නිර්මාණය වෙන නාමපදයක. අපි උදාහරණ ටිකක් බලමු. apple ගෙඩියක් කියන්නේ අපි කියන්නේ a apple කියලා. අපි කියන්නේ an apple. අලියෙක් an elephant. කූඹියෙක් an ant. ඒ වගේ vowel sound එක අපි පාවිච්චි කරනවා n. ඊට පස්සේ අපි යනවා the පොදුවේ ස්වර සහ ව්‍යංජන සමග පාවිච්චි කරන්න පුළුවන්. consonants එකත් පාවිච්චි කරන්න පුළුවන්. the vowels එකත් පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ the කියන එක දාන්නේ යමක් නිශ්චිත දෙයක් හෝ යමක් නාමපදයක් හොඳින් හඳුනාගත් නාමපදයක් සදා. එහෙනම් a pen කියන එකේ අදහස අපි කියමු පෑනක් කියන එක. හැබැයි අපිට පෑන කියලා කියන්න අවශ්‍ය නැහැ. අපි කියනවා the pen. එහෙනම් පොතක් කියනවා a book කියලා. පොත කියන්න කිව්වොත් කියනවා the book කියලා. අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. හරි. අපි කතා කරමු a and the උදාහරණයක. අපි බලමු a කියන එකට උදාහරණ කීපයක් මම මේක දාලා තියෙනවා ස්ලයිඩ් එකේ. a dog, a car, a table. එහෙනම් a දාන්නේ consonants වලින් හැදලා තියෙන noun එක. dog කියන එක බලන්න උදාහරණයක්. d කියන්නේ consonants එකක්, c කියන්නේ consonants එකක්, t කියන්නේ consonants එකක්. එහෙනම් a n කියන එකේ භාවිතා වෙන්නේ මම කියවා vowels එක කියලා. බලන්න and මම vowel අකුර highlight කරලා තියෙනවා. an eraser මකනයක්, an island දූපතක්, an orange දොඩම් ගෙඩියක්, an umbrella කුඩයක් වගේ. ඊට පස්සේ the කියන එක අපි කතා කරනකොට the මං කිව්වා පොදුවේ consonants එකක් දාන්න පුළුවන්, vowels එකක් දාන්න පුළුවන්, singular දේවල් එකක් දාන්න පුළුවන්, plural දේවල් එකක් දාන්න පුළුවන්. singular කියන්නේ ඒක වචන, plural කියන්නේ බහු වචන. එහෙනම් බලන්න a කියන එක ඒක වචනාර්ථයක් කියන්නේ එකක් කියන එක. හැබැයි the කියන්නේ බලන්න the dog බල්ලා. එහෙනම් අපිට බල්ලෝ කියලා බහු වචනෙන් කියන්න ඕන නම් බල්ලන් කියලා බහු වචනෙන් කියන්න ඕන නම් the dogs කියලා කියන්න පුළුවන්. හැබැයි the එකේ grammar rule එකක් තියෙනවා. ඔයාලා දැනගන්න ඕනි. consonants වලින් හැදිලා තියෙන noun එක the pronounce කරන්නේ the කියලා. හැබැයි vowels වලින් හැදිලා තියෙන nouns එක the පාවිච්චි කරනකොට the pronounce කරන්නේ the කියලා නෙමෙයි d කියලා. බලන්න the pen. on the ant කියලා තියෙනවා. ant කියන්නේ vowel එකක්. ඒ නිසා අපි pronounce කරන්නේ the ant. එහෙනම් the boys. බිත්තර බලන්න the eggs. එහෙනම් the කියනවා vowels වලින් හැදිලා තියෙන නාමපද ඉදිරියේ. the කියනවා consonants වලින් හැදිලා තියෙන නාමපද ඉදිරියේ. හරි. හොඳට මතක තියාගන්න consonant sound වලින් හැදෙන නාමපද වලට the ශබ්දය උච්චාරණය කරනවා the යොදා ගැනීමේදී. vowel sound වලින් හැදලා තියෙන නාමපද වලට the ශබ්දය උච්චාරණය කරනවා the යොදා ගැනීමේදී. හරි යන් අපි ඊළඟ ස්ලයිඩ් එකට. හරි බලන්න සැලකිය යුතුයි කියලා පොඩි නෝට් එකක් දාලා තියෙනවා. මං කිව්වා ස්වරයක් කියන්නේ නැත්තම් vowels එකක් නැත්තම් consonants එකක් කියලා කියන්නේ ඇත්තටම අකුරක් නෙමෙයි මේක ශබ්දයක්. බලන්න මේකේ පළවෙනි example එකක් දීලා තියෙනවා an hour කියලා. hour h අකුර අපි දන්නවා මේ h අකුර vowel අකුරක් නෙමෙයි. හැබැයි h අකුරෙන් බලන්න පිටවෙන ශබ්දය ආ ශබ්දය පිට වෙන්නේ. ඉතින් an hour කියලා අපි කියනවා. ඊට පස්සේ an air ඊගායක උරුමකාරයාට කියනවා එයා කියලා. එනම් උරුමකරුවෙක් කියන අපි කියනවා an air. h අකුර consonants එකක් වුණාට ඒ ශබ්දය තමයි උච්චාරණය වෙන්නේ. ඒ වගේම පහලින් දාලා තියෙනවා a university. university කියන්නේ විශ්වවිද්‍යාලයක්. හැබැයි තමයි අපි භාවිතා කරලා තියෙන්නේ. u කියන එක vowel අකුරක් වුණාට මේකෙන් vowel sound එකක් පිට වෙන්නේ නැහැ. a union සංගමයක්. ඒකත් ඒ වගේම. ඉතින් අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බොහොම ස්තුතියි. අපිව subscribe කරන්න අමතක කරන්න එපා. අපි ඊළඟ step එකේ ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ස්තුතියි.